අරලියගහ මන්දිරයේ පැවති මාධ්‍ය සාකච්ඡාවකදී අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා මේ බව කියා සිටියේ. පස් අවුරුදු සැලැස්මේ ප්‍රගති සමාලෝචනය පිළිබඳ දැනුවත් කිරීමද මෙහිදී සිදු වුණා. ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදීන්, විද්වතුන්, ආර්ථික විශේෂඥයින් අතුරු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. විශාල සංවර්ධනයක් අපි මේ අවුරුදු පහ ඇති කරලා තියෙනවා. එහෙනම් මේ සංවර්ධනයෙන් පදනම් කරගෙන අපිට අනාගතයේ විශාල පිම්මක් ගන්න පුළුවන්. ස්වාධීන පොලිසියක්, නීතිය ආධිපත්‍ය, ඒකම මාධ්‍ය නිදහස, තොරතුරු දැන ගැනීම, මේ සියල්ලම අපි ඔබට ලැබලා දීලා තියෙනවා. ග්‍රාමීය සංවර්ධන ව්‍යාපෘති 93,736ක් අපි ඇති කරලා තියෙනවා. ප්‍රදානය කළ නිවාස ණය ප්‍රමාණය 386,000යි. විශේෂයෙන්ම ළඟම පාසල්, හොඳම පාසල් වැඩසටහන ආවරණය කළ පාසල් 9,063යි. සුරක්ෂා රක්ෂණ ක්‍රමයේ යටතේ ප්‍රතිලාභීන් ශිෂ්‍ය සංඛ්‍යාව 75,850යි. නොමිලේ පූර්ව රෝහල් රැකවරණ ගිලන් රථ අපේ සුවසැරිය යටතේ 2019 වර්ෂයේ 274,544යි. ගිලන් රථ 297යි. තාමත් අහනවා මොකද්ද මේ ආණ්ඩුව මේ අවුරුදු පහේ කරේ කියලා. Honorable Prime Minister, do you have a plan in the new government for a speed economic growth? Because now in the region, Bangladesh is growing very fast in an unbelievable manner. Even war torn Afghanistan is also picking up. And Vietnam has come to a considerable level. What is your new plan to speed up the economy after this election? We had a problem of a big debt. To stabilize the economy and to get confidence, we were in a position, as we got in, we couldn't even borrow, do foreign borrowings to pay off the foreign loans. It's different. We stabilized in 2018. Again in 2020, everyone expects us to perform the same way. Revenue has gone up. You must have the necessary investments. So we are on the verge of a takeoff. And we are in a region that is growing fast. We are ready for it now. අදවැත්තුමා මම සඳුන් නරෝෂ සිටිසන් උබ්බඩවීන්. ලබන වසරේ සිට මේ ආර්ථිකයේ වෙනස්කම් සිදු කරන්නේ ඔබතුමාගේ අග්‍රාමාත්‍ය ධුරය යටතේම. ඔව්. ඔබතුමාගේ නායකත්වය යටතේම. අගමැති ඇටි ජනාධිපති සජිත් ප්‍රේමදාස. පලාලේ එයාපෝට් එකේ ඒ හදිසි වන කාමයේ වැඩ පටන් ගත්තත් නෑ, කාමයේ ෆ්ලයිට් එක ෂෙඩියුල් කරලත් නෑ. ඒක මේක ප්‍රමාද වෙන හේතුව මොකද? යාපනයේ විශාල ඉල්ලීමක් තිබුණා මේක ක්‍රියාත්මක කරන්න කියලා. ඒ අපිට විඝාත ක්‍රියාත්මක කරන්න මේක පුළුවන් ඇත්ත වශයෙන්ම. පළමුවෙන් හිතුවේ ඒ 320 යානයකට සකස් ගන්න ඕමනයි කියලා. ඒත් දැන් ATR ගුවන් යානයකින් එන්න පුළුවන් නිසා ඉඳ දුන්නා. නැත්තම් මේක ඇති කරන්න මේ මත්තල වාගේ මුදල් වියදම් කළා මේ වගේ මෙතනින් පෙන්නන්නේ අලුතෙන් ගුවන් තොටුපළ පට ගන්න ප්‍රමාණිකූලව ගන්න ඕනේ. මත්තල හදලා තාම ඉන්නේ මොනරු. මේක හදලා දැන් නොවැම්බර් මාසේ ඉඳන් ගුවන් සේවාව ආරම්භ කරනවා. එන අවුරුද්දේ මත්තල ක්‍රියාත්මක කරන්න දැන් වැඩසටහනක් ආරම්භ කළා තියෙන්නේ. අපේ හිතුමනි ඇනවුස්මන්ට් එකක් කරා ඇමරිකාව සමග MCC ගිවිසුමට කැබිනට් එකේ අනුමැතිය ලැබුණා කියලා. ඒකේ තත්ත්වය කොහොමද? ඒක ඡන්දෙට ඉස්සෙල්ලා අත්සන් කරයිද නැත්නම් ඊට පස්සේ? ඔව් අපි ඉස්සෙල්ලා අත්සන් කරනවා. අපි ඩොලර් මිලියන 400 ගණනක් හම්බ වෙනවා.